හෙලෝ යාළුවනේ කොහොමද? තම්බ්නේල් එක දැක්කහම ඉතින් හිතා ගන්න පුළුවන් නේ අපි යන්නේ කොහෙද කියලා. ඊට කලින් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට සබස්ක්‍රයිබ් බටන් එක දැම්ම ක්ලික් කරලා වීඩියෝ එක හොඳ නම් ලයික් එකකුත් දාලා බෙල් එකට ටෝන් ගාලා එකක් ගහගෙන යන්න. එතකොට තමයි ඉතින් අපිට හොඳට ඉස්සරහට යන්න පුළුවන්. ඔය ඉස්සරහින් යන්නේ ඉතින් අපේ නළුව තුන් දෙනා ඈ. ඔය යන්නේ මම ඉතින් පිටිපස්සෙන් ගාට එනවා. කැමරාව අල්ලගෙන ඉතින් එයාලා යනවා ඉස්සරහින්. අපි බලමු මේක කොච්චර ලස්සනද කියලා. කලින් වතාවේ වීඩියෝ එකේ දෙවෙනි කොටස තමයි මේ. කාලෙකින් නිවාඩුවක් හම්බුනේ. ඉතින් අපි යනවා ට්‍රිප් එකක්. අපේ පච්ච සිරාමල්ලි ඉන්නෝ යන තැන සෙල්ෆි ගන්නවා. මිනිහ ඉතින් කොහොමද නළුවනේ. මම ඉතින් කැමරාවට වැඩි මුණ පෙන්නන්නේ නැහැ. මුන් තුන් දෙනා තරම් මම ලස්සන නැහැ. ඒකත් මං කිව්වනේ. බලන්න අපි තව ඉස්සරහට යද්දී දේවල් ටිකක් පෙන්නන්නම්. කොරියාව කියන්නේ සල්ලික විතරක් නෙවෙයි කියලා එතකොට තේරෙයි. අන්න කොහොමද නළුවගේ වැඩ? ඔන්න ඉතින් 4 රියන් සහ 2 රියන් වගේ දෙන්න යනවා. ඒකට අඩි 6කටත් වඩා උසයි අපි තිලිනෑ. ලාහිරු ඉතින් පාච්ච සිරාමල්ලි කොනකට වෙලා යනවා. 4 රියන් සහ 2 රියන් වගේ දෙන්න එකට දකිද්දි කොරියන් කාරයෝත් බලන් ඉන්නවා අපි දිහා මොකද්ද මුන් මේ නටන නාඩගම කියලා. කමක් නැහැ ඉතින් අපි යාතල් එක්ක ගමු. මෙතන ටිකක් ලස්සන තැනක්. ඉතින් පොඩ්ඩක් මෙතන ගිමන් හැරලා යන්න කියලා මොකක්ද මේකද තෝරක් බලන්නේ නෑනේ. බලමු ගිහිල්ලා බලමු මොකද්ද කියලා. මෙතන ඉතින් හොඳ තැනක්. මෙතන චුට්ටක් ගිමන් හැරලා ඡායා රූපයකටත් පෙනී සිටලා එහෙම තමයි යන්න ඕනි. අන්න අපේ නිල ඡායා රූප ශිල්පියා වැඩ පටන් අරගෙන පච්ච සිරාමල්ලිත් තනියම ෆොටෝ ගහනවා. තැන් වල අවුලක් නැහැ. ඔයාලට පෙන්නන්නම් අපි ෆොටෝ ටිකක් ගහපු. රජතුන් කට්ටිය ලස්සන ෆොටෝ ටිකක් ගත්තා. ඉතින් ඔක්කොම පෙන්වන්න වෙන්නේ නැහැ. ඔය මං කිව්වි ඉස්සෙල්ලා බොරුද? දකින්න තැන ලස්සන. ඔන්න අපේ නළුවයි. ඊට පස්සේ ෆොටෝ ටික ගහලා එතන පොඩ්ඩක් ගිමන් හැරලා ඉවර වෙලා අපි දැන් යනවා ගැම්මට ස්පේස් වෝක් එකට. ඒකට ස්පේස් වෝක් කියලා කියනවා, ස්කයි වෝක් කියලා කියනවා. හරිනම මොකද්ද දන්නේ නැහැ. බලමු. නම වැඩක් නැහනේ. හරි වැරදි වුණත් හරි තැනට ගිහිල්ලා බලමු අපි ලස්සනද කියලා. මෙතනත් ඉතින් පොඩි ලස්සනට හදලා තියෙන පාක් එකක් වගේ. මෙතනත් ඉතින් කට්ටිය ෆොටෝස් ගහනවා. මම ඉතින් අර කැමරාව උස්සගෙන වටේ දුවන එක තමයි කරේ. මේ පේනෝනේ එක එක්කෙනා වීඩියෝ කර කෝ පච්ච දිරම. ඔය ඉන්නේ. ගැම්මත් තමයි. අන්න නිල ඡායා රූප ශිල්පියා. පච්ච සිරාමල්ලි ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්නවා වගේ හදන්නේ. කවන්නේ. මොනවා හරි ඉගෙන ගන්නවා. දැන් ඉතින් තව දුර යන්න තියෙනවා. හරිම මහන්සි. යමු. මෙතනට පොඩිනාස්ලත් ගොඩක් ඇවිල්ලා ඉන්නවා අපි වගේම වෙන රටවල් වලින්. ඔඩියාවේ කට්ටිය විතරක් නෙමෙයි. ඔයාලට දැන් ඔයාලට පේනවද දන්නේ මේ
ඇෆ්‍රිකන් රටක කට්ටියක් වගේ ඉන්නවා ඇති පේනොදවාල්ට ඔය එයාලා හැබැයි කළුණට ලස්සන හැබැයි අන්න ස්පේස් වෝක් කියල ගහල තිබුණ දැක්කදා ඒක වෙන්න තියාරන්නේ අන්තිමේදී තැනට නංආවා ඇගල බලන්න ඕන වීව් එක කෝමති කිය ලස්සන ඇති අනිවාරෙන් විච්චර මිනිස් වෙන්න න වීව් එක හොඳ නැත්තා බලමු වීව් එක විතරන්න නෙමේ ඉතින් මෙතල ලස්සන තව ලස්සන ගොඩක් දේවල් තියෙනවා ඒ හැමදේ ඉතින් පෙන්නන්න බෑ වගේ මොකද ඒවට කැමරා වැල්ලු හම ප්‍රශ්න ඒකයි නැත්තං ඉතින් ඔයාලට එහෙම නොපෙන්න ඉන්නේ නෑ හිමීට අපිත් දැන් උටට නැගල බලමු කොහොමද කියල වීව් එක චෝටි ළමයිනොත් ගොඩක් ඇවිල්ල ඉන්න කොඩියාවේ නිලංග මල්ලි ෆොටෝස් ගන්නවා ගන්න අපිටත් බලන්න ඕනවා මිනිහමක දොලු පිටි පසර සංවත්තා දැන් අපි එන්ට්‍රන්ස් එකට ආවා දැන් ඉතින් උඩට නගින්නයි තියෙන්නේ සැරේ නානි ඇන්ටි සෙල්ෆි ගන්නවා චූටි බබාලා නගිනවා ස්පේස් වෝක් එක ෂෝයි මම තමයි අරිස්සමෙන් ඈ බබෝ මේ මිනිස්සයා මොකද මේ පාර මැද්දේ නම් කාන්නේ අයිමිනවා අප්ටන් අයිමිනවා ඒක උගේ ගඳ මේක දැන් මේ චුට්ටයි උඩට නැගලා තියෙන්නේ හේතු මේ සෑහෙන ලොකු හුලඟක් තියෙනවා නිකන් මේක හෙල්ලෙනවා දැනෙනවා උඩට නගින්නත් තියෙනවා වීව් එක නම් හොඳයි වගේ හෙල්ලෙනකොට බයි හිතෙනවා හැබැයි කැමරාවත් හුලඟට වීසි දෙනවා ඒවා ඉතින් කියන්න එක හොඳද මන්දයි ඉතින් පුරුපුටි කෙල්ලෝ ඇඟේ හැපි ඉතින් එහාට මෙහාට යනවා කැමරාව මූන්ට අල්ලලා පෙන්නන්න පුළුවන් නම් හොඳයි ඉතින් ඔයාලට ආසෙ හිතේ කොරියාවට එන්නේ මෙයාලගේ මූන්ට ඉතින් කැමරාව වැල්ලුවොත් ඉතින් ඒ හරි නෑ නේ වැඩි මං ඉතින් එහෙමම දැක්කසේ හිටියා මොනවා කරන්නේ ඒක සතුට ඔයාලත් එන්න කොරියාවට කොරියාව ලස්සනයි මිනිස්සුත් ලස්සනයි කාලගුණෙත් හොඳයි එන්න පේනවනේ තව උඩට නගින්න තියෙනවා අපිට මට තියෙන ප්‍රශ්නේ මේක හදලා තියෙන්නේ මොකටද කියලා හැබැයි අන්න චූටි බබෙක් නගිනවා
කහ පාට යන දැක්ක. දැන් ඉතින් අපි යන් ඔහොම තව ටිකක් ඉස්සරහට ඊඩක් මදීති. මේක මේ කට්ටිය මෙච්චර පරිස්සමෙන් නගින් මේ උලඟට මේක හෙල්ලෙනවා. ඒක සමහර විට ඔයාලට දැනෙන්නේ නැතුව ඇති. බය හිතෙනවා ඒ වෙලාවට. ලොකු උලඟක් තියෙනවා ඔයාලට පේන්නේ නැති වුණාට මේක හෙල්ලෙනවා එතකොට. දෙයියෝ සිහි වෙනවා තමයි ඉතින් මේ වෙලාවට. අපි දැන් හොඳම view point එකට එන්න හදන්නේ උසම තැන වෙන්නේ නැති මේක. බලමු ගිහිල්ලා. ලස්සනයි. ඒ වුණාට මේ කොරියාවේ කට්ටිය අපේ රටට ගිහින් දාලා බලන්න පොඩ්ඩක්. පාදිංචි වෙයි අපේ රටේ නේද? මෙහෙමයි. මේ වගේ රටවල් වල මන් දන්නේ අනිත් රටවල් මේ රටේ නම් ගොඩක් ඉතින් මිනිස්සු හදපු දේවල් තියෙනවා. අපේ රටේ නම් එහෙම හදපු දේවල් නෙවෙයි ස්වභාවිකම දේවල් තියෙනවනේ ලස්සන. මෙයාලා ඉතින් හදපු දේවල් තියෙනවා. දැන් අපි ටිකක් ඉස්සරහට ගිහිල්ලා බලන්න හදන්නේ මේ පොඩි ප්‍රශ්නයක් තියෙන තැනක් තියෙනවා මෙතන. මම ඒක ඔයාලට පෙන්නන්නම් දැන්. පොඩ ඔළුව විකාර වෙන ප්‍රශ්නයක්. මහලු කොට නෙවෙයි දී චුට්ටක් වගේ. මෙන්න මෙතනින් ඉස්සරහට යද්දි අන්න මම ගිහින් පෙන්නන්නම්. මෙහෙම දැන් උඩට යන්න තියෙනවා. ඊට පස්සේ මෙහෙම උඩට ගිහිල්ලා මෙතන ගේට්ටුවක් දාලා තියෙනවා. ඒක හරි. මෙන්න මෙතනින් එහාට මෙහෙම ඔන්න බලන්න මේ පඩිපෙළ තියෙන හැටි. එහෙම ගිහිල්ලා මෙහෙම ඔළුව යටියට ගිහින් කොහොමද මේක මිනිස්සු වගේ? ගේට්ටුවක් දාලා වහලා තියෙන එක ඇත්ත. මෙහෙම කෑල්ලක් හැදුවේ මොකටද? ලහික්කත් ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඉතින් ඔන්න ඒක බැහැලා අපි දැන් යන්නයි හදන්නේ. ටිකක් කරුවල වැටිගෙනත් ආවා ඉතින්. ඒ නිසා පොඩ්ඩක් පාරේ ඉන්නේ සමහරු පොත් ගහන් යන්නේ. එනවා. අපි ගොඩක් වෙලා ගත්ත මේ ඒකම ඉතින් ටිකක් කරු මේ හවස් වුණා ගහිද්දි. මෙන්න මේ වගේ ගොඩාක් කට්ටිය මට අපේ රටේ නිකන් අර ඓතිහාසික පන්සල් එහෙම බලන්න එනකොට මෙන්න මේ වගේ නේද? ගොඩාක් මිනිස්සු එනවා සුදු පාට එහෙම ඇඳගෙන. මට ලංකාව මතක් වුණා ඒ වෙලාවේ ඇත්තටම.
කොච්චර දුර රටක හිටියත් නේද අපේ රට තරම් අපිට ෆීල් වෙන්න වෙන කොහොම අනේ මට නම් තේරෙන්නේ නැහැ ඒක කියන්න තේරෙන්නේ නැහැ එහෙම තමයි දැන් යමු හිමීට මෙතනින් එළියට ගිහිල්ලා මොනවා හරි කාලා බීලා යන්න තමයි තියෙන්නේ ඕ ලහිත් මල්ලි කලින් තමයි හැලෙනවා වගේ සොක්ස් යන්නේ එහෙම තමයි බෙල්ට් එක දාන්න අමතක වෙලා මම හිතන්නේ අපි කොහොමත් ඉතින් අපේ ඉස්සරහින් යවන්නේ අපේ තිලින මල්ලි තමයි ඈ හයේ හතරේ පොරක් මේ ප්‍රශ්නයක් වුණත් මිනිහව ඉස්සරහට දැම්ම අපි ඕන මිනිස්සෙක් ඉතින් හොර බුදුන් මේක තාම ඉවර නැද්ද බැහැලා ඉවරයි අර තියෙන පාර හිමින් සැරේ දැන් යන්නයි තියෙන්නේ ඇති අන්තන් ඔන්න පාර ගාවට ආවා දැන් ඉතින් ප්‍රශ්නයක් නැහැ ඊළඟ වීඩියෝ එකෙන් ආයි හම්බෙනකන් හැමෝටම තෙරුවන් සරණයි මචංලා අපි ගිහින් එන්නම්